साधुकार्य नमस्कार बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तिसरणगमनं सम्पूर्णं पाणातिपाता वीरमणि सिक्खापदं समादियामि अदिन्नादाना वीरमणि सिक्खापदं समादियामि कामेषु मिच्छाचारा वीरमणि सिक्खापदं समादियामि मुसावादा वीरमणि सिक्खापदं समादियामि पिसुना वाचा वीरमणि सिक्खापदं समादियामि परुषा वाचा वीरमणि सिक्खापदं समादियामि संपप्पलापा वीरमणि सिक्खापदं समादियामि मिच्छा आजीवा वीरमणि सिक्खापदं समादियामि तिसरणेन सद्धिं आजीवाट्टमकशीलं धम्मं साधुकं सुरक्षितं कृत्वा अपमादेन सम्पादित समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य शृण्वन्तु सग्गमुक्तं धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से अविद्या पच्चया संखारा संखार पच्चया विज्ञानं विज्ञान पच्चया नाम रूपन्ति सदावंत सत्पुरुष पिंगतुनि अपि सुपुරුදු පරිදි හේතුඵල ධර්මයන් ගන්නන පන්තිය නැත්නම් ප ဋ ාණේ අපි ගන්න පන්තියට ඇවිදින්න තියෙන්නේ.
ඉතින් මම හිතන්නේ අපි ඒකේ මූලික වශයෙන් හේතුඵල ධර්මයන් කතා කරගෙන ඉන්නේ. අපි ඉස්සෙල්ලාම මේ හේතුඵල ධර්මයන් මුලින්ම විස්තර කරන සත්‍ය පිළිබඳව තියෙන චතුරාර්ය සත්‍ය ගැන කිව්වා. ඊට පස්සේ පටිච්ච සමුප්පාදය කිව්වා. ඊට පස්සේ අපි ප්‍රත්‍ය පිළිබඳව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් පටිච්ච සමුප්පාදේ එදා අපි පටිච්ච සමුප්පාදේ කතා කළ යුතු කරුණු ගැන කියලා දුන්නා. ඉස්සෙල්ල දවසේ ඉඳලා අපි ඒක කතා කළා නේද? අපිට පටිච්ච සමුප්පාදේ කතා කරන්න තියෙන මොනවා පිළිබඳවද? කාල තුනක් තියෙනවායි කිව්වා නේද? කතා කළ යුතු දේවල් පටිච්ච සමුප්පාදේ කතා කරන්න ඕනේ කාල කීයක් තියෙනවද? තුනක් තියෙනවා. ඊළඟට තියෙනවා අංග 12ක්. ආකාර 20ක්. සංදි 3ක්. කොට්ටාස 4ක්. වෘත්ත 3ක්. මූල 2ක්. නේද? මේ ටික තමයි අපි විස්තර කරගෙන යන්නේ. මූල 2ක්. මූල 2යි. තමයි අපි විස්තර කරගෙන යන්නේ. ඉතින් කාල තුන අපි කතා කළා. කාල තුන කාටත් මතකයි දන්නවා. මේ අවිද්‍යාවයි සංඛාරයයි කාලයකට එනකොට ඊළඟට එන එක මොකද්ද? අනික් කාලය වර්තමාන කාලය. වර්තමාන කාලයට එන්නේ විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා තණ්හා උපාදාන ඊළඟට භව අනිතක ඊළඟ භවයට එනවා ජාති ජරා මරණ අනාගතයට. එතකොට භව ජාති ජරා මරණ. මේ තමයි කාල තුන කිව්වේ නේද? ඊළඟට අපි කතා කරගෙන යන්නේ අංග 12. අංග 12 දන්නවා නේද? ඒක නම් තේරෙනවා නේද? ඒ අංග 12න් අපි ඉස්සෙල්ලම කතා කරන්න ගත්තා මොකද්ද? අවිද්‍යාව. සරලව අවිද්‍යාව කියන්නේ මොකද්ද කියලා නේද? අවිද්‍යාව කියලා කිව්වේ මොකද්ද? චතුරාර්ය සත්‍ය නොදන්නාකම කියලා අපි දන්නවා. ඒකට අවිද්‍යාවේ ලක්ෂණයක් තමයි නොදන්නාකම. එතකොට ඒ අවිද්‍යාව චතුරාර්ය සත්‍ය නොදන්නාකම කියලා කියනකොට දුකට හේතුව තෘෂ්ණාව, ඊළඟට දුක නිරෝධය, දුක නිරෝධ ගාමිනී ප්‍රතිපදාව. අපි දුක ගැන මතක් කළා. ඊළඟට දුකට හේතුව තෘෂ්ණාව ගැන මතක් කළා. නේද? තෘෂ්ණාව ගැන මතක් කළා. තෘෂ්ණාව ඇති වෙන විදිය අර අපි අකුසල ගොඩවල් 9 ගැන එහෙම කතා කළා. ඒ ටික ගැන කතා කළා. ඊළඟට අපිට දැන් කතා කරන්න තියෙන්නේ ඊළඟ දෙක අපිට තේරෙනවා. දැන් දුකයි දුකට හේතුවයි ඊළඟට දුක නැති කිරීම නැත්නම් නිවනයි නිවනට යන මාර්ගයයි. නේද? එතකොට දැන් නිවන කියන්නේ නිවීම. නේද? නිවීම. නිවන කියන එක තණ්හක්ඛය කියලා කියනවා. නේද? තණ්හාව ඡය කරපු තැන. නිවන කියන එක සාමාන්‍යයෙන් අර්ථ දක්වලා තියෙන බුදුහාමුදුරන් වහන්සේ දැන් විශේෂයෙන් මුලම අර්ථ දක්වපු විදිහ චතුරාර්ය සත්‍යයේදී අපි එදා ඒක කතා කළා නේද? ඊට ඉස්සෙල්ලාම දවසේ ධම්සක් පැවතුම් සූත්‍රයේදී නේද? තණ්හාය අශේෂ විරාග නිරෝධෝ ඡාගෝ පටිනිස්සග්ගෝ මුත්‍ති අනාලය. තණ්හාව ශේෂ කරන්න. එතකොට තණ්හාව කොතනකවත් ඉතුරු වෙන්න විදිහක් නැහැ. තණ්හාය අශේෂ විරාග නිරෝධෝ. නේද? රාගේ නැහැ විරාගයි. නිරෝධයි. සම්පූර්ණයෙන්ම නිරුද්ධ වුණා. ඊළඟට ඡාගෝ
ඡාගෝ කියලා කියන්නේ අතහරිනවා, දුරු කරනවා, අයින් අතහරිනවා. නේද? දිනවා කියන්නේ අතහරිනවා කියන එකනේ. එතකොට ඡාගෝ පටිනිස්සග්ගෝ මුත්‍ති අනාලේ. පටිනිස්සග්ගෝ කියන්නේ දුරු කරනවා. නේද? අතහරිනවා, දුරු කරනවා, පටිනිස්සග්ගෝ මුත්‍ති මිදෙනවා. අනාලයෝ ඇලීමක් නැහැ. ඒක තමයි නිවන. අයං උච්චති නිබ්බාන. ඒක තමයි නිවන කියලා විස්තර කළේ. එතකොට ඒ විදිහට නිවන කියන එක විස්තර කළා දුන්නා. ඊළඟට විස්තර කළේ මොකද්ද? ඊළඟට තියෙන්නේ මාර්ගය. නේද? ඒක දන්නවා අපි හොඳටම. නේද? මාර්ගය පිළිබඳව අපි ගොඩාක් කරුණු කතා කරලා තියෙනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගය. නිවනට ගමන් කරන්න කල යුතු වැඩපිළිවෙල. නේද? මොකද්ද සරලවම කිව්වොත් සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. සමාධිත්‍ය කියන්නේ ආයෙත් අපි අතෙන්ට වෙනවා. මොකද්ද? සමාධිත්‍ය කියලා කියන්නේ ඔව්. සමාධිත්‍ය කියලා කියන්නේ මොකද්ද? චතුරාර්ය සත්‍ය නොදන්නාකම. එතකොට සමාධිත්‍යයට එනකොට චතුරාර්ය සත්‍ය දන්නාකම. නේද? අවිද්‍යාවේ අනිත් පැත්ත. නේද? ඊළඟට සම්මාදිට්ඨි, සම්මා සංකප්ප. සංකප්පය කියලා කිව්වේ නිවැරදි සංකල්පනා. නිවැරදි සංකල්පනා හැටියට කිව්වේ නිකම්ම අව්‍යාපාද අවිහිංසා. නේද? වැරදි සංකල්ප ටික කිව්වා ව්‍යාපාද නිකම්ම වලට එන්නේ අනිත් පැත්ත කාමයි. කාමය නේද? එතකොට ව්‍යාපාද හිංසා. නේද? එතකොට නිකම්ම අව්‍යාපාද අවිහිංසා කියන එකේ අනිත් පැත්ත තමයි ඒක අනිත් පැත්ත. එතකොට මොකද්ද? සම්මා සංකප්ප. ඊළඟට සම්මා වාචා. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා. සම්මා වාචා කියලා කියන්නේ නිවැරදි වචනේ. නේද? නිවැරදි වචනේ කියනකොට කිව්වේ මොකද්ද? නිවැරදි වචනේ කියලා කිව්වේ බොරු කීමෙන් වළකින එක, සම්පප්පලාපෙන් වළකින එක, මුසාවාද බොරු කීම, පරුසා වාචේ, සම්පප්පලාපේ. කේලම. නේද? එතකොට මේ හතර තමයි ඔව්. කේලම මොකක්ද? දැන් අපි සමාදන් වුණානේ. මුසාවාදා මුසාවාදා, පිසුනා වාචා, පිසුනා වාචා. පිසුනා වාචා කියන්නේ මොකද්ද? කියලා කියන්නේ. නේද? එතකොට මුසාවාදා, පිසුනා වාචා, සම්පප්පලාප. පරුසා වාචා. මුසාවාදා, පිසුනා වාචා, පරුසා වාචා, සම්පප්පලාප. ඒ වචනේ හතරෙන් වළකින එක. නේද? මුසාවාදා, පිසුනා වාචා, පරුසා වාචා, සම්පප්පලාප. ඒ හතරෙන් වළකින. නේද? ඒක මොකද්ද? සම්මා වාචා. සම්මා වාචා කියන්නේ ඒකට. ඊළඟට සම්මා වාචා, සම්මා කම්මන්ත. නේද? සම්මා කම්මන්ත කියන්නේ කයෙන් සිදුවෙන වැරදි වලින් වළකින එක. ඔව්. ඒකේ ප්‍රධාන වශයෙන් ගන්නෙ ප්‍රාණඝාත, අදත්තා දාන, කාම මිච්ඡාචාර. නේද? එකකින් වළකින එක තමයි සම්මා කම්මන්ත. නැවත ඉතින් ගොඩාක් වෙලාවට සම්මා කම්මන්ත කිව්ව ගමන් අපි අර වැරදි කර්මාන්ත කියන එක කියනවා නේද? හරි මේක නම් කයෙන් සිදුවෙන වැරදි වලින් වළකින එක. ඊළඟට සම්මා ආජීව. සමාජීව කියනකොට කියන්නේ වැරදි කර්මාන්ත වලින් වැරදි ජීවිකාවෙන් වළකින එක. මිච්ඡා ජීවෙන් වළකින එක. නේද?
ඒක හඳුන්වනවා සම්මා ආජීවය. එතකොට අපි නිවැරදි ක්‍රමයට හරි හම්බ කරගන්න එක තමයි සම්මා ආජීවය. එතකොට ඊළඟට එනවා සම්මා වායාම. සම්මා වායාමයේ කිව්වේ වීරිය, නිවැරදි ව්‍යායාමය. මොකද්ද වීරිය? අපිට වීරිය ගොඩක් තියෙනවානේ. කායික වීරිය තියෙනවා. සතර සම්‍යක් ප්‍රධාන. නේද? ඒ කියලා කියන්නේ මොකද්ද? කොහොමද වරන්නේ? උපන් අකුසල් දුරු කර ගැනීම. නෝපන් අකුසල් නීපදවීම. උපන් කුසල් වැඩි දියුණු කර ගැනීම. නෝපන් කුසල් ඇති කර ගැනීම. අකුසලයට දෙකයි කුසලයට දෙකයි. කුසලයේ පැත්ත නම් නැති කරන එකයි දුරු කරන එකයි. අකුසලයේ පැත්ත කුසලයේ පැත්ත වැඩි දියුණු කරන එක අනිකයි ඇති කර ගන්න එක. ඒ සාමාන්‍යයෙන් දැන් උපන් කුසල් කියලා කියනකොට උපන් කුසල් වැඩි දියුණු කර ගන්නවා කියලා කියන්නේ කුසල් දැන් නෝපන් කුසල් ඇති කර ගන්නවා කියන්නේ දැන් ඉතින් දන් දීලා තියෙනවනේ. දැන් හරියට බැලුවොත් එහෙම දැන් අපි කුසල සිත් පැත්තෙන් බැලුවොත් එහෙම නේද? දැන් අපි දැන් නිතරම ඇති කරගන්නේ මොන කුසල් සිත්ද? කාමාවචර කුසල් සිත්. නේද? එතකොට උපන් කුසල් වැඩි දියුණු කරගන්නවා කියන්නේ ඉතින් කාමාවචර කුසල් සිත් තව ප්‍රම වලට සකස් කරගන්න. දාන සීල භාවනා ඔය තියෙනවනේ දස පුණ්‍ය ක්‍රියා නේද? ඒ ක්‍රම වලට එක චේතනා හැටියට එක සිද්ධ කරගන්න පුළුවන්. නෝපන් කුසල් ඇති කරගන්නවා කියන්නේ එතකොට. ඔව්. දැන් අපේ හිතේ ඇති වෙලා නැති තව කුසල් තියෙනවනේ. කාමාවචර කුසල් නෙවෙයි කාමාවචර කුසල් සිත් 10 චේතනා වශයෙන් එක ක්‍රම වලට ඇති කරගන්න පුළුවන්. නේද? ඊළඟට ඇති වෙලා නැත්තේ මොන කුසල්ද? රූපාවචර කුසල් සහ අරූපාවචර කුසල් ලෝකෝත්තර කුසල්. නේද? ඒ කියන්නේ රූපාවචර ධ්‍යාන ටික ඇති කරගන්න එක අරූපාවචර ධ්‍යාන ටික ඇති කරගන්න එක නැත්නම් ලෝකෝත්තර ඵලයන් කරා යන්නේ. ඒ ටික තමයි මොකද්ද? නෝපන් කුසල් ඇති කර ගැනීම. උත්සාහය. ඒකට කරන උත්සාහය. වායාම. ඒකට කරන උත්සාහය. ඊළඟට උපන් අකුසල් නැති කර ගැනීම කිව්වේ අකුසල සිත් 12ක් තියෙනවනේ. නේද? ලෝභයට සිත් 8යි, දේශයට සිත් 2යි, මොහයට සිත් 2යි. මේ සිතක් ඇති වුණාම ඒ සිත දුරු කරගන්න කරන සහාය. නේද? එතකොට මේ නෝපන් අකුසල් නෝපදීම කියලා කියන්නේ දැන් අපි ආනන්තරී පාප කර්ම එහෙම කරලා තියෙනවද? නැහැ නේද? මේ භවයේ. ඔප අති. මුගලන් මහරහතන් වහන්සේ මේ අවීචි ගිය දෙපාරක් තියෙනවනේ මේක හිටපු ගමන්. මාරයා වෙලා ඉඳලා. මාරදද්දිනිය සූත්‍රය. ඒකෙදි කියන්නේ මේ රහතන් වහන්සේට ගලකින් ගහලා දන්නවනේ කතාව නේද? විතර නේද? විතර මහකෝණ කකුසඳ බුදුරජාණන් වහන්සේ. කකුසඳ බුදුරජාණන් වහන්සේගේ කාලේදී මුගලන් හාමුදුරුවෝ මේ දුසී කියන මාරයා වෙලා හිටියා.
දුසී කියන මාර්යා වෙලා ඉඳලා ඉතින් මොගලන් හඳුනට ওই සිද්ධිය පටන් ගන්නේ මේ දැන් අහලා නැති අය ඉන්නවනේ ඒකයි මම මේ කියන්න ගත්තේ මාර්චද්දනීය සූත්‍රය. මොගලන් හඳුරෝ මං කිටි සාරාංශය විතරක් කියන්නම් මේ අහසේ සක්මන් කර කර ඉන්නවා. එතකොට බඩ බර වෙනවා දැනෙනවා. බඩ පිරිලා වගේ එනවා දැනෙනවා. ඊට පස්සේ කුටි ඇතුළට ගිහිල්ලා වාඩි වෙලා බලනවා දිවසින් මොකද මේ වුනේ කියලා. එතකොට පේනවා මාර්යා බඩ ඇතුලේ ඉන්නවා. නේද? මාර්යා බඩ. එතකොට මාර්යාට පිට වෙලා යන්නයි කියනවා. මාර්යා එතකොට හිතනවා මේ මාව දැකලා නෙමෙයි මේ කියන්නේ. බුදුහාඳුරන්ටවත් මාව එකපාර දකින්න බෑ. ඒකයි මේ කියන්නේ. එතකොට නැවතක් කියනවා මාර්යා මට පේනවා ඔබ දැන් මෙහෙම හිතනවා. එද මේ බුදුහාඳුරන්ටත් ශ්‍රාවකීන්ටත් කරදර නොකර යන්නයි. ඊට පස්සේ මාර්යා ඇත්තටම කටින් එළියට එනවා. එළියට ඇවිදilla ජනේලේ පිටපැත්තේ හාඳුරු වැඩ හිටපු තැනින් ජනේලේ පිටපැත්තේ ඉන්නවා. එතකොට කියනවා පව් කරගන්න ඉපා මේ මම ඔබ හොඳට අඳුරනවා මම ඔබව ඉතින් ඔබ පව් කරගන්න ඉපා කියලා කියනවා. කියලා කියනවා පෙර කකුසඳ බුදුරජාණන් වහන්සේ කාලේ දුසී කියලා මාරයෙක් හිටියා. ඒ දුසී කියන මාරයට නංගි කෙනෙක් හිටියා කාලි කියලා. එයාට පුතෙකුත් හිටියා. එදා දුසී මාරයා මම එදා අර මගේ නංගිගේ පුතා තමයි ඔබ නේද නේදකමත් එක්ක කියලාම කියනවා ඒ නිසා එදා මම මේ ඉතින් ගොඩක් විස්තර කරනවා ඊට පස්සේ කපුසනද බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකය වහන්සේලා පිළිබඳ නේද මේ කවුද විදුර මහරහතන් වහන්සේ සංජීව මහරහතන් වහන්සේ අග්‍ර ශ්‍රාවක දෙනම ඉතින් උන්වහන්සේලා දෙනම ගන්න විස්තරයක් කරනවා ඊට පස්සේ මේ මාර වූ මම මේ මුනාසෙලා කෙරෙහි පැහැදිලා ඉන්න මිනිස්සුන්ගේ පැහැදීම නැති කරන්න මිනිස්සුන්ට ආවේශ වෙලා හාඳුරට බයින්ඩ ගන්නවා. හාඳුරට බයින්ඩ ගන්නවා. ඒ බයින්ඩ අරගෙන එතකොට බුදුහාඳුරෝ පිරිස එකතු කොල්ලා දේශනා කරනවා මේ මාරයාගේ වැඩක් ඉතින් සදිසාවට මෛත්‍රී වඩන්න. ඊට සදිසාවට මෛත්‍රී වඩපු නිසා කවුරුත් මම ඒක තරහුනේ නෑ මට අල්ලගන්න බැරි වුණා. හොඳ අදහසක් එනවා එතකොට හොඳ මායя මොනවා කළත් අපි අපේ හිතේ කෙලෙස් ඇති කරගන්නේ නැතුව ඉන්න පුළුවන් වුණොත් මායයට අහු වෙන්නේ නැහැ නේද මායයට අහු වෙන්නේ නැහැ. ඉතින් අපි උත්සාහ කරන්න ඕනේ කෙලෙස් ඇති නොකරගෙන. කෙලෙස් වලට අහු වුණ ගමන් මායයට අහු වුණා. කෙලෙස් ඇති වුණා. ඉතින් කවුරුත් අල්ලගන්න බැරි වුණා ඊට පස්සේ අනිත් පැත්ත කරන්න ගත්තා. මොකද්ද? දෙන්න ගත්තා. නේද? මිනිස්සුන්ට ආවේශ වෙලා හාඳුරු දැන් මේ දේ මට ඕනේ මේක ලැබුණොත් හොඳයි කියලා හිතනකොට ඒව ගොඩක් හම්බ වෙනවා. ඒව ගොඩක් නොඑක් දේවල් හම්බ වෙනකොට දාන මාන හම්බ වෙනකොට බුදුහාඳුරන් ආසේ ඒත් හාඳුරු රැස් කළා කියනවා මේකටවත් ඇලෙන්න එපා. මේකත් මායාවේ වැඩ. ඇලෙන්න එපා. සබ්බ ලෝකේ අනබිරත සංඥාව වඩන්න. නේද? එහෙම කළා ඉරිලා මේ මා ඒ නිසා හාඳුරු අර මොනවා ලැබුණත් ඇලෙන්නේ නැති වෙනවා. ඇලෙන්නේ නැතුව ඒව පරිභෝග කරනවා. ඒ නිසා මාරයට ඒ වෙලාවෙත් බැරි වුණා අල්ලන්න. ඊට පස්සේ මාරයා බොහොම කනගාටුවටපත් වෙනවා මට කෙනෙක්වත් අල්ලගන්න බැරි වුණා කියලා. නේද මගේ ග්‍රහණියට ගන්න බැරි වුණා. ඊට පස්සේ ඒ වෙලාවේදී විස්තර කරනවා මාරේ ආවේශ වෙලා හාමුදුරුවන්ට බයින වෙලාවේදී යම් කෙනෙක් මිය පරලෝ ගියා නම් එයා අනිවාර්යෙන් අපාය ගියා. මාරේ ආවේශ වෙලා දන් දෙන වෙලාවේදී කවුරු හරි මිය පරලෝ ගියා හිටියා නම් ඒගොල්ලෝ ඔක්කොම දිව්‍ය ලෝකෙ කියනවා. නේද? ඉතින් මාරේ ආවේශ වෙලා හරි නරකක් කළොත් නම් නරකකටම යනවා. නේද? මාරා ආවේශ වෙලා හරි හොඳ දෙයක් කරනවා නම් හොඳ දැනකටම යනවා. ඊට පස්සේ මේ දවසක් බුදුරජාණන් වහන්සේ අග්‍ර ශ්‍රාවක කවුද විදුර මහරහතන් වහන්සේ මහමග වඩිනවා දැකලා මම කුමාරයෙකුට ආවේශ වුණා. කුමාරයෙකුට කියන්නේ ඒකට තරුණය ජව සම්පන්න ළමයෙකුට ආවේශ වෙන්නේ නැතිනේ. ආවේශ වෙලා ගලක් අරගෙන විදුර මහරහතන් වහන්සේගේ ඔළුවට ගැහුවා. මේ හැම පැලිලා කටුක දක්වා ගියා කියලා.
නේද? ලේ පෙරේන්න ගත්තයි කියන. ඉතින් විදුර මහරහතන් වහන්සේ මොකොත්ම කලේ නැතුව බුදුහාඳුරු පිටිපස්සෙන් වඩිනවා කියනවා. නමුත් බුදුරජාණන් වහන්සේ නතර වෙලා ආපස්සට බලලා මේ මට ප්‍රකාශ කළා මාරේ පමණ දැනගන්න පමණ ඉක්මවා යන්න එපා. ඒ කියනකොටම මම එතනින් අතුරුදහන් වෙලා අවීචී ඉපදුනා කියනවා. මේ සෙනෙහකින්ම එතනින් අතුරුදහන් වෙලා අවීචී ඉපදුනා කියලා. නේද? ඒකට මුගලන් මහරහතන් වහන්සේ දෙපාරක් ගිහිල්ලා තියෙනවා. නේද? මාරය ඇවිලත් ඉඳලා තියෙනවා. නේද? ඉතින් මුගලන් ආඳුරු මාරය වුණාද කියලා අහන්න පුළුවන් නේද? ඉතින් මාරය ඇවිලා ඉඳලා ඒ විදිහට කියන්නේ පවට අකුල් හෙලන කෙනෙක් වෙලා මේ කුසලයට පිනට අකුල් හෙලන කෙනෙක් වෙලාම හිටියා. නේද? ඒද කිව්වත් අගේ අපි මොනවා වෙලාද හිටියද කියන්න නම් දන්නේ නැහැ. නේද? මේ ඉතින් දැන් ඇති කරගත්තු දැන් ඇවිල්ලා තියෙන සම්මා දිට්ඨිය කොහොම හරි දිගට වඩා ගත්තොත් අපි ආයේ මිත්‍යා දෘෂ්ටිය කියන තැනකට නොගිහින් තියාගන්න පුළුවන්. නේද? ඔව් බරපතල අකුසලයකට අහුවෙන්නේ නැති වෙන්න වැඩ කරගන්න පුළුවන් වෙනවා. නේද? එතකොට බරපතල අකුසලයකට අහු වුණොත් තමයි අපි අමාරු වෙන්නේ. නේද? අකුසල කර්මපත වලින් අපි වැළකීලා ඉන්න පුළුවන් නම් හරි. අකුසල කර්මපත වලින් වැළකීලා ඒ තුලින් අයින් වෙලා අඩුම ගානේ පන්සිල් නිත්‍ය සීලයේ කරගත්තා නම් නේද? පංචශීලයේ නිත්‍ය සීලයේ කරගත්තා නම් හොඳ දෘෂ්ටියක් ඇති කරගත්තා නම් අපි ආය අර තැනකට යන්නේ නැතුව බේරෙන්න යන්තරමින් හෝ පුළුවන්කමක් තියෙනවා. හැබැයි ඉතින් ඒත් එක්කම අපි විදර්ශනා භාවනාව කළ යුතුමයි. නේද? මොකද දැන් සමත භාවනාවක් කළා ධ්‍යාන උපදවාගෙන ඕන තරම් තැන් වලට යන්න පුළුවන්. නමුත් අපි බේරුමක් වෙන්නේ නැහැ. නේද? බේරුමක් වෙන්නේ නැහැ. සම්මුඛද කරන්න ඕනේ විදර්ශනා වඩන්න ඕනේ. එහෙම කරගත්තොත් යන්තම් චුට්ටක් කොතන ඉපදුනත් මිත්‍යා දෘෂ්ටියකට යන්නේ නැතුව අපිට බේරෙන්න පුළුවන් වෙයි. නේද? ඉතින් එහෙම වුණොත් තමයි හරියන්නේ නැත්තම් ඉතින් අමාරුවෙම වැටෙනවා. මේ හරිම භයානකයි මේ සංසාරය ගැන හිතෙනකොට අතීතයයි අනාගතයයි ගැන හිතෙනකොට අතීතයේ කොච්චර කල් ගියාද දන්නේ නැහැ. නේද? අනාගතේ මොනවා වෙනවද දන්නේ නැහැ. නේද? අනාගතේ දැන් අපි දැන් අද මිනිස්සු වශයෙන් හොඳින් අපි ඉන්නවා කියලා කියනවා. නේද? නමුත් ඊළඟ භවයේ අපිට මොනවා වෙයිද? නේද? කොතෙන්ට යන්න වෙයිද? නේද? ඊළඟ භවයේ දුගතියකට යන්න වුණොත් එහෙම මොකද වැඩි පිරිසක් යන්නේ කොහෙද? දුගතියට. මහගෙදර. නේද? මොකද ඉතින් අර සරලව මතක් කරන්නේ ධර්මාශෝක රජුගේ විහෙර විහාර 84000ක් හැදුවත් අර තැනට යන්න වුණා. මොකද කාලයක් පුරුදු කරපු දේශේ නිසා. නේද? එහෙනම් ඒ දේශේ ඉක්මෝල යන්න පුළුවන් කුසලයක් ඇති කරගන්න. සාසනය වෙනුවෙන් ගොඩාක් වැඩ කළා. ඒ වැඩ කරපු හින්දා තමයි බේරෙන්න පුළුවන් වුනේ. නැත්තම් එතනින්වත් බේරෙන්න හම්බ වෙන්නේ නැහැ. නේද? එතනින්වත් බේරෙන්න හම්බෙන්නේ නැහැ. ඒකනේ මේ තේමිය කුමාරයා කියන්නේ නේද? මොකද්ද? අවුරුදු 20ක් රජකම් කරලා අවුරුදු 80000ක් අපායේ හිටියා. අහලා තියෙනවනේ තේමිය කුමාරයා ගැන නේද? නිත්තානිසංස සූත්‍රයේ තියෙන්නේ. නිත්තානිසංස සූත්‍රයේ කියන්නේ තේමිය කුමාරයා ගැන කියන කතාවේදීනේ. ඉතින් තේමිය කුමාරයා කියන්නේ බෝසතාණන් වහන්සේ රජ කුලයක උපදිනවා රජුරුවන්ගේ පුතා හැටියට පුංචි කාලෙම ජාති ස්මරණ ඥානෙ ලැබෙනවා. එතකොට දකිනා මම පෙර භවයක අවුරුදු 20ක් රජකම් කළා. ඒකේ විපාක ලැබුණා කොච්චරද? 80000ක් නිරේ ඉන්න. නේද? බලන්නකො රජ කෙනෙකුට මොකද වුනේ කියලා. නේද? ඒ නිසා ආයේ රජකම ගන්න කැමති උනේ නැහැ. නේද? මතකයිනේ දැන් නේද?
ගොඩුවෙක් බීරෙක් කන්දෙක් පිලෙක් මේ ඔක්කොම ටික විදිහට හිටියා. ඊට පස්සේ ඉතින් අන්තිමට අර ඉක්‍රි ගියා. ඉතින් අන්තිමටම කැලේට ගිහිල්ලා තාපසයෙක් වශයෙන් භාවනා කරන්න. නිසා සංසාරේ අතීතය අපිට හිතා ගන්නත් බැහැ. නේද? අනාගතේ අපිට පේන්නේ නැහැ. අනාගතේ හදන්න නම් මොකද කරගන්න ඕනේ? වර්තමානයේ හරියට හදන්න. උත්සාහවත් වෙන්න ඕනේ අපි වර්තමානයේ අකුසල ධර්මයන්ගෙන් සිත මුදවා ගන්න. වර්තමානයේ බොහෝ පිරිසක් කරන්නේ කොහෙද? අකුසල ධර්මයන් තුල සිත පිහිටවල තියාගන්නේ. නේද? ඒක තමයි ලොකුම ප්‍රශ්නේ. නේද? ඉතින් ඒ නිසා මේ අපි කතා කරගෙන ගියේ කොතනින් කොතෙන්ටද? සම්මා වායාමය. නේද? නිවැරදි ව්‍යායාමය. ඒක අපි ඇති කර ගන්න ඕනේ. නේද? ඊළඟට සම්මා වායාම සම්මා සති. නේද? සම්මා සති කියලා කියන්නේ සිහිය. නේද? සම්මා සති කියලා කියන්නේ සිහිය. සිහිය කියලා කියන්නේ සතර සතිපට්ඨාන. නේද? ඉතින් අපි අභිධර්මයේදී නම් සති කියන චෛතසිකය ඉගෙන ගත්තා. සති කියන චෛතසිකයෙන් අපි ඉගෙන ගත්තේ මොකද්ද? ඔව්. අකුසලයට සිත යන්න නොදී කුසලයේ තුල සිත හඳවා ගැනීම. කුසලයේ දරාගෙන සිටීම. නේද? සතියෙන් කරන්නේ කුසලයේ දරාගෙන ඉන්න. අකුසලයට යන්න දෙන්නේ නැහැ. නේද? එතකොට ඒක තමයි සතිය කියලා කියන්නේ. මේක ක්‍රියාත්මක කරනවා නම් ක්‍රියාත්මක කරන්න ඕනේ කොහොමද? සතර සතිපට්ඨාන. නේද? කුසලයේ තුල තියාගන්න ඕන නම් හිත කොහෙද අපි තියන්න ඕන හිත? සතර සතිපට්ඨාන. ඉතින් සතර සතිපට්ඨානයේ වඩනකොට මොකද වෙන්නේ? සිත වර්තමානයට එනවා. සිත වර්තමානයේ වඩනවායි කියලා කියන්නේ විදර්ශනාව වැඩෙන එක. නේද? සිත වර්තමානයේ තියා ගන්නවා නම් අකුසලයන්ට එන්න නොදී එතකොට මොකද වෙන්නේ? විදර්ශනා වැඩෙනවා. නේද? වර්තමානයේ තියාගෙන ඉන්නකොට වර්තමාන අරමුණ තියලා ඉන්නකොට තමයි අපට නාම රූප හේතුඵල අනිත්‍ය දුක්ඛ අනාත්ම දකින්න පුළුවන්. ඒ කියලා කියන්නේ හිත කොහාටද ගමන් කරන්නේ? විදර්ශනාවට යනවා. නේද? ඉතින් වර්තමානයේ තුල හිත තියාගන්න බැරි වෙනකන් විදර්ශනාවට යන්නේ නැහැ. ඉතින් අපි මේ ටිකට උත්සාහවත් වෙන්න ඕනේ. හිත සම්මා සතිය. ඊළඟට තියෙන්නේ සම්මා සමාධි. නේද? හිතේ තැම්පත්. නේද? එතකොට සමාධියේ අර්පණා උචාර කියලා දෙකක් තියෙනවා. නේද? අර්පණා කියලා කියන්නේ ධානවලට. උපචාර කියලා කියන්නේ ධානයේ ළඟකට හිත දියුණු කරගත්තු එකට. ධානයේ ළඟ හැසිරෙනවට කියනවා අර්පණාව. ධානයේ ලැබලා නැහැ. නමුත් ධානයේට කිට්ටු සිතක් ඇති කරගෙන. එනිසා යම් කෙනෙක් මේ විදර්ශනා භාවනාව වඩාගෙන යනවා නම් එයාට වැඩිපුරම ඇති වෙන්නේ උපචාර සමාධිය. මේ උපචාර සමාධිය තුලින් තමයි එයා විදර්ශනා වඩන්නේ. එහෙම නැත්නම් එයා සමතේ වඩලා යනවා නම් ධ්‍යාන වඩලා විදර්ශනා වලට යන කෙනෙක්. අර්පණා සමාධිය වඩලා යන කෙනෙක්. අර්පණා සමාධිය නොලබා යම් කෙනෙක් උපචාර සමාධිය තුලින් විදර්ශනා වඩනවා නම් එයා විදර්ශනා යානික කියලා හඳුන්වනවා. සමතේ වඩලා යන කෙනා සමත යානික කියලා හඳුන්වනවා. එහෙම නැත්නම් විදර්ශනා කෙලිම වඩන කෙනා හඳුන්වනවා පඤ්ඤා විමුක්ති කියලා. සමතේ වඩලා විදර්ශනා වඩන කෙනා හඳුන්වනවා චේතෝ විමුක්ති. ගමන දිගයි චේතෝ විමුක්තික. නේද? ගමන දිගයි චේතෝ විමුක්තික. ඔව් සමාධි වඩලා ඒව රැකගෙන යන්න ඕන. එහෙම නැත්නම් යන ගමන කෙටි කොහොමද? පඤ්ඤා විමුක්තික. දැන් අපි අද කල යුතු දේ නම් පඤ්ඤා විමුක්තික වෙන එකයි.
නේද? ඒ විදර්ශනා වඩලා ඊට පස්සේ විදර්ශනාවෙන් අපි යම් තරමකට ගමන් කළා ඊට පස්සේ සමතේ වඩන්න පුළුවන්. අපේ ස්ථාවරයක් ඇති කරගන්න පුළුවන්. අපි සතර අපායට යන්නේ නේද? ස්ථාවරයක් ඇති කරගත්තයින් පස්සේ අපට ඕන තරම් සමත වඩන්න පුළුවන්. ලැබිලා පස්සේ ඔව් මාර්ගය. ඔව් ඔව්. ඒ තරමට හෝ උත්සාහ කරලා තියෙන්න ඕනේ. ඔව්. සතර අපායෙන් මිදිලා. හා හා හා. එහෙම. එහෙම වෘත්ති වර්ණායක සුෂ්ක විදර්ශක කියලා කියනවා. සුෂ්ක විදර්ශක කියලා කියනවා. සුෂ්ක විදර්ශක. සුෂ්ක විදර්ශක. ඔව් ඔව්. ඒ කියන්නේ ධ්‍යාන නැතුව යන ගමන. එතකොට ඒක තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය නේද? එතකොට ඉතින් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ අපි විස්තර කළේ මේ අවිද්‍යාව නේද? අවිද්‍යාවේ මේක දන්නවා නම් අවිද්‍යාව නැහැ නේද? එතකොට මොකද්ද දැනගෙන තියෙන්න ඕනේ? දුක, දුකට හේතුව, දුකේ නිරෝධය, දුක නිරෝධ මාර්ගය නේද? එතකොට මේ අවිද්‍යාව සම්පූර්ණ ප්‍රහීන වෙන්න නම් අරිහත් ඵලයටම පත් වෙන්න ඕනේ. ඒ දක්වාම අවිද්‍යාව තියෙනවා. නේද? ඒකයි මම අර ඉස්සර කිව්වේ අවිද්‍යාව කියන්නේ හරියට තොස්තිරි ගහක් වගේ කියලා. නේද? දැන් කාමරාග පටික වාගේ දේවල් නම් මේ ඊට ඉස්සෙල්ලා කඩලා දාන්න පුළුවන්. ඉතින් අවිද්‍යාව මොකද දැන් ලොකු හුණගක් හමනකොට මේ පොස් ගස් පොල් ගස් එහෙම පාට කැඩිලා යනවා. තොස්තිරි ගස් නැවිලා ආය යනවා. ඉතින් මාර්ගඵලයක් ලැබෙනකොට ඒ යටපත් වෙලා යනවා. ආය අවසට ආයි. නේද? නැති කළා දාන්න නම් අරිහත්ත්වේ ලබන්න ඕනේ. ඒක නිකන් හරියට එතකොට තුත්‍රි ගහක් වගේ එහෙමම එල්ලලා හිටිනවා. ඉතින් මේක තමයි මොකද්ද? අවිද්‍යාව. නේද? ඊළඟට සංඛාර. අවිද්‍යා පත්‍ය සංඛාරා. නේද? ඊළඟ එක සංඛාර. සංඛාර කියලා කියන්නේ ඒක අපි දන්නවා නේද? පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආනිජ්ජාභි සංඛාර කියලා කියනවා. මේ සංඛාර කියන වචනේ ගත්තාම අපි දැන් අර්ථ දක්වන්න ඕන වෙන්නේ පටිච්චසමුපාදයට අනුව. නේද? පටිච්චසමුපාදයට අනුව තමයි සංඛාරය. මොකද සංඛාර කියන වචනේ ගොඩාක් තැන්වල අපට අහන්න ලැබෙනවා. මොන තැන්වලද සංඛාර වචනේ අහන්න හම්බ වෙන්නේ? අපිට අහන්න ලැබෙන තැන් කොතනද සංඛාර වචනේ? සංඛාර කියන්නේ. ඔව් මේක මට තිබ්බා. හරි. මට මතක නේද? සංඛාර කියලා එක මම කියනවා. ගොඩාක් ඔය සංඛාර ගැන මම කතා කරලා තියෙනවා නේද? සංඛාර කියන එක අපිට අහන්න ලැබෙන තැන් කොහෙන්ද? නේද? කොයි තැන්වලද සංඛාර කියන එක අහන්න ලැබෙන්නේ? අපි නිතරම කියන ගාථා තියෙනවනේ නේද? කොයි තැන්වල තියෙන්නේ? සබ්බේ සංඛාරා අනිච්ච. නේද? එහෙම තියෙනවනේ කොහොමද? සබ්බේ සංඛාරා අනිච්චාති. නේද? ඔන්න සංස්කාර එක තැනක අහන්න හැදෙන්නේ. නේද? වෙන කොතනද තියෙන්නේ අපි සංස්කාර අහන්න හම්බෙන්නේ? අනිච්චවත සංඛාර. ප්‍රසිද්ධ තැන නේද? අනිච්චවත සංඛාර.
සංඛාර නේද? වෙන කොහෙද දාන්න හම්බෙන්නේ? ඔව් පටිච්ච සමුප්පාදේ සංඛාර පච්චයා විඥාන නැත්නම් අවිජ්ජා පච්චයා පච්චයා සංඛාර දෙක සංඛාර පච්චයා විඥාන අවිද්‍යා පච්චයා සංඛාර සංඛාර පච්චයා විඥාන. තව කොහෙද හම්බෙන්නේ? නෑ තව දිනවා. මම කියන්නේ කාටද? මම කියන්නේ. ඔව් නාම රූප කියන්නේ මොකද්ද? නාම රූප දෙක පංචස්කන්ධය. පංචස්කන්ධය මොකද්ද? රූප, වේදනා, සංඥා තියෙනවනේ සංකාර නේද? වේදනා, සංඥා, සංකාර, විඥාන. නේද? තවත් ඉතින් ගොඩාක් තියෙනවා. අපි කොහොම ටිකක් හොයාගෙන තියෙන්නේ සංඛාර කියන වචනය ඒක අර්ථ වලින් යෙදෙන හැටි. නේද? දැන් මෙතන සබ්බේ සංඛාරා අනිච්චාති. නේද? අනිච්චාවත සංඛාර. සබ්බේ සංඛාරා අනිච්චාති කියන්නේ සියලු සංස්කාර ධර්මයන් අනිත්‍යයි. අනිච්චාවත සංඛාර. අනිච්චාවත සංඛාර. ඒකයි චුට්ටි වෙනසක් තියෙනවා. වත කියලා කියන්නේ ඒකාන්තේ. ඒකාන්තයෙන්ම සංස්කාරයන් අනිත්‍යයි. නේද? අනිච්චාවත සංඛාර සබ්බේ සංඛාරාච සියලු සංස්කාරයන් අනිත්‍යයි. නේද? එතකොට අනිච්චාවත සංඛාර ඒකාන්තයෙන්ම සංස්කාර ධර්මයන් අනිත්‍යයි. නේද? ඔන්න ඒ තැන් දෙපොළදී එක විදිහකට කියනවා. නේද? එතකොට මේ දෙකේදීම කොහොම වෙලාවට එක මාත්‍රය ගන්න. එතෙන්දී අපි කියන්නේ මොකක් කියලාද? මේ දෙපළේදී අපි මේ සංඛාර වශයෙන් ගත යුත්තට මොකද්ද කියන්නේ? සබ්බේ සංඛාරික හේතුන්ගෙන් හටගන්නා දේවල්. නේද? හේතුන්ගෙන් හටගන්නා දේවල් වලට තමයි මෙතෙන්දී එතකොට හටගත්තේ නේද? හේතුන්ගෙන් හටගත් දේවල් අපි හඳුන්වනවා මොනවාද? සංඛාර. ඊළඟට ආයේ තියෙනවා සංඛාර පච්චය විඥාන. රස සංඛාර. අවිද්‍යා පච්චය සංඛාර. අපිට ඉගෙන ගන්න තියෙන්නේ මෙතන තමයි. පටිච්චසමුප්පාදයේ තියෙන එකනේ. අපි එතන තියලා මෙතෙන් යන්කෝ. රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන. නේද? එතරම් තියෙනවා සංඛාර. එතකොට රූප කියලා කියන්නේ රූප ධර්මතාවය. නේද? වේදනා වේදනායි. සංඥා සංඥායි. සංඛාර පැතික මතකද ඒක? මතක නේද? කොහොමද දෙන්න ඕනේ? රූප කියලා කියන්නේ රූප 28ද නේද? රූප කියලා කිව්වෙ මොකටද? රූප 28ද. නේද? රූප කියලා කිව්ව තැන මෙතන එන්නේ රූප 28 කියලා අපි කියමුකෝ. වේදනාව කියලා කියන්නේ
එක චෛතසිකයක්. මේ වේදනා සංඥා සංඛාර විඥාන කියන ටික මේ ටික අපි කියනවා හිත නාමය. නාමය කියලා කියනවා නේද සිත. නේද? එතකොට වේදනාව මේ ටිකටම අපි තව වචනයක් කියනවා මොකද්ද? චිත්ත චෛතසික කියලා. ඔව් මේ හතර දැන් රූපය අයින් කළා. ඒකට කියනවා නාම කියලා කියනවා. රූපය අයින් කරපුවාම මේ නාම රූප කියලා කියන්නේ. ඒ නාම කියලා කියන්නේ වේදනා සංඥා සංකාර විඥාන. වේදනා සංඥා සංකාර විඥානයන්ටම කියනවා අපි චිත්ත චෛතසික. නේද? එහෙම බෙදනකොට වේදනාව කියන්නේ එක චෛතසිකයක්. සංඥාව කියන්නේ එක චෛතසිකයක්. විඥානය කියලා කියන්නේ සිත නැත්නම් චිත්ත නේද? නැත්නම් අපි සාමාන්‍යයෙන් කියන්නේ සිත. නේද? මේ චෛතසික. සංඥා එකයි. චෛතසික එක චෛතසිකයක්. එක චෛතසිකයක්නේ තියෙන්නේ. එතකොට චෛතසික තියෙනවා කීයක්ද? 52ක්. සිත් අපි කියලා කියන්නේ 89යි කියලානේ. නමුත් සිත් 89යි එහෙම නැත්නම් එකයි. එක වෙලාවකට එක හිතයි. දෙක වෙලාවකට එක චෛතසිකයක් නෙමෙයි තියෙන්නේ. චෛතසික ගොඩක් තියෙනවා. මොකද එකිනෙකට වෙනස් චෛතසික. හිත එහෙම නැහැ විඥානනාත්මේ විතරයි තියෙන්නේ. දැනගැනීමාත්මේ විතරයි. නේද? එතකොට දැන් මේ විඥානය කියන්නේ සිත චිත්තේ නම් මෙතන සිත කියන එකට ඒක ගියාම මේ වේදනා සංඥා සංකාර කියලා කියන්නේ මොනවද? චෛතසික. මේක අර අනිත් පැත්තට ඇදලා කිව්වොත් ලේසි. මතක ඇති මං ඉස්සරම අභිධර්ම පන්තිය පටන් ගන්නකොට මුලම පාඩමට ඔය ටික කියලා දුන්නා. මේක මේ විදිහට ලියාගත්තොත් ලේසි. රූප වේදනා සංඥා සංකාර විඥාන මෙතන තියෙනවා මොකද්ද? චිත්ත පරමාර්ථ ධර්ම නේද? චෛතසික රූප නිබ්බාන. ඔය හතරනේ අපි ඉස්සරහ විස්තර කිව්වේ. මේ කියන්නේ චිත්ත චෛතසික රූප නිබ්බාන කියන්නේ සතර පරමාර්ථ ධර්ම. අසංකතයි. ඔව්. එතකොට එතෙන්දී අපි කියනවා රූප කියලා කියන්නේ රූපේට. නේද? රූප කියලා කිව්වේ රූපේට. එතකොට වේදනා සංඥා සංඛාර විඥාන කියලා කියන්නේ මොකටද? මේ චිත්ත චෛතසික දෙකටම. නේද? චිත්ත චෛතසික දෙකට. එතකොට ඒකෙනොත් අපි වෙන් කර ගන්නවා මොකද්ද? විඥාන කියලා කියන්නේ මොකද්ද? චිත්ත. විඥාන කියන්නේ චිත්ත. වේදනා විඥාන. විඥානය කියලා කියන්නේ චිත්ත. සිත. විඥාන. වේදනා සංඥා සංකාර තුනටම කියනවා මොකද්ද? චෛතසික.
විඥානේ චිත්තනේ නෑ පාටවල තියෙනකොට හොයන්න වෙයිද නැහැ නෑ මේක කියාව යන්න ඕනේ රූප කියන එක රූපෙට ගියා ඔව් හරිනේ ඒක දැන් ලියාගෙන තියෙන්නේ නේද රූප කියන රූපෙට ගියා ඊළඟට තියෙනවා මේ පැත්තේ තියෙනවා වේදනා සංඥා සංකාර විඥාන කියලා හතරක් මේ නිබ්බාන අපි පැත්තකින් තියමු මේ පැත්තේ තියෙනවා චිත්ත චෛතසික කියලා නේද මේ චිත්ත චෛතසික කියන දෙක තමයි වේදනා සංඥා සංකාර විඥාන කියලා කියන්නේ ඒ දෙකටම කිව්වා චිත්ත චෛතසික කියලා කියන්නේ ඒ දෙකට දැන් ආයෙක කඩන්න ඕනේ නේද එතකොට චිත්ත කියලා කියන්නේ විඥාන. ඔනේ දෙක දෙකට කැඩුනා එතකොට. නේද? වේදනා සංඥා සංකාර කියන්නේ චෛතසික. වේදනා සංඥා සංකාර කියලා කියන්නේ චෛතසිකයි. එතකොට චෛතසික කීයක් තියෙනවද? 52ක්. චිත්ත 89යි. එහෙම නැත්නම් රූප 28යි. නේද? මේ වේදනා කියලා කියන්නේ මේ චෛතසික 52කින් එකක්. සංඥා කියලා කියන්නේ තවත් එක චෛතසිකයක්. සංකාර 50යි. ඒ අර්ථයෙන් බලනකොට රූප කියලා කියන්නේ රූපේට වේදනා කියලා කියන්නේ චෛතසික සංඥාව කියන්නේ චෛතසික සංස්කාර කියන්නේ චෛතසික 50. විඥාන කියලා කියන්නේ ඒක. නේද? ඔව්. හරිද තේරුණාද? දැන් මේක තේරුණාද කියන්නේ මේ අහන්න දැන් මතක් වුණාද කියලා නේද? ඒක අපි ඉස්සර කියලා දීලා තියෙනවා මේක නේද? තේරුණා නේද? නිබ්බාන පුතේ නිබ්බාන ලෝකෝත්තරයි මේ තියෙන විදියක් නැහැ. මේවයින් නැති තැන. අවිද්‍යා පත්‍ය සංඛාර ඉස්සලා වෙන්නේ චෛතසික ඊට පස්සේ එන්නේ ඒක හිතුවොත් එහෙම වෙනවා. අපි ඒක විසඳනවා. අඤ්ඤවඤ්ඤ ප්‍රත්‍යය එහෙමත් තියෙනවා දැන් විඥාන පත්‍ය අදින්නේ කොහොමද අවිද්‍යා පත්‍ය සංඛාර සංඛාර පත්‍ය විඥාන පත්‍ය නාම රූප පත්‍ය සලආයතන. ඒතර විඥාන පත්‍ය නාම රූපං කියනකොට විඥාන කියන්නේ හිත නාම රූපං කියලා කියනකොට චෛතසික කියනවා නාම කියනකොට. ඉස්සරහදී කතා කරමු. ඊළඟට ආයෙනවනේ නාම රූප පත්‍ය සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා පත්‍ය තණ්හා. නේද? ස්පර්ශයනේ දැන් මේ විඥානය ඇති වෙලා ගිහිලා පස්සෙම තමයි වේදනාව ඇතිලා. නේද? දැන් මෙතෙන්දී විස්තර කරනවා ඒ වේදනාව ගන්නෙ ජවන් සිතෙහි වේදනාව. ඒක තියෙනවා ඉතින් ඉහාට යනකොට තියෙනවා ඒවා විස්තර කරනවා. නේද? ජවන් සිතේ ඇති
මොකද? punya ඒක එතෙන්නේ නෑ එතෙන්නේ නෑ ඒක තාම දැන් එතෙන්නේ ඉඳලා මේ කියලා ඉන්න. දැන් ඒතකොට මේක හරියන්නේ නේද? ඒක තේරුණා නේද? මොකද දැන් මෙතන ටිකක් ගන්න ඕනේ. දැන් එතකොට වේදනා සංඥා සංකාර විඥාන කියනකොට මොනවද උන්නේ අපි සංකාර කියන එක එක පැත්තකින් හඳුනාගත්තා. නේද? ඊළඟට තියෙන අපිට මෙතන සංඛාර පච්චය විඥානං විඥාන පච්චය සංඛාර මේ දෙකත් කතා කරන්න ඕනේ පුංචි වෙනස්කම් කියලා තියෙනවා. නේද? ඉතින් සංස්කාර මේ අවිද්‍යාව නිසා සංස්කාරයක් තියෙනවා. නේද? එතකොට අවිද්‍යාව කියලා කිව්වේ චතුරාර්ය සත්‍ය. නේද? එතකොට මේ අවිද්‍යාව එහෙනම් තියෙනවා. ඒ කියන්නේ මොහේ තියෙනවා. ඒ නිසා මොකද ඇති කරගත්තේ? සංස්කාර. නේද? සංස්කාරයන් නිසා ඇති වුණා විඥානය. නේද? එතකොට දැන් මේ සංඛාර කියලා කියන්නේ මොනවද? ඒකට කියනවා පුඤ්ඤාභි සංඛාර. පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර පුඤ්ඤාභි සංඛාර අනිත්‍ය සංඛාර. එහෙම කියනවා නේ. අපුඤ්ඤාභි සංඛාර පුඤ්ඤාභි සංඛාර අනිත්‍ය සංඛාර. එතකොට පුඤ්ඤාභි සංඛාර කියලා කියන්නේ අපුඤ්ඤාභි සංඛාර කියලා කියන්නේ අකුසල. පුඤ්ඤාභි සංඛාර කියන්නේ කුසල. ආනිඤ්ඤාභි සංඛාර කියලා කියන්නේ සාමාන්‍යයෙන් කියනකොට කුසල අකුසල නොවන දේවල්. නේද? ඒ කියනකොට පංචස්කන්ධයේ සංඛාර වලට තමයි යන්නේ. නේද? දැන් මෙතෙන්දී මේ පටිච්ච සමුපාදේ එනකොට පුඤ්ඤාභි සංඛාර කියලා කියන්නේ අකුසල සිත් කීයක් තියෙනවද? අකුසල් කීයද එතෙන්දී? 12. අකුසල සිත් 12ට තමයි අපුඤ්ඤාභි සංඛාර. පුඤ්ඤාභි සංඛාර කියලා කියන්නේ රූපාවචර සිත් කීයද? 5. කුසල්නේ? කුසල් 5. නේද? ආනිච්ඡාභි කියලා කියන්නේ අරූපාවචර. මොකද? අකාමාවචර කුසල. කාමාවචර සහ රූපාවචර කුසල. අරූපාවචර ආනිච්ඡාභි. කාමාවචර සහ රූපාවචර. කාමාවචර අමතක කරලා යන්න ගියේ නේද? පුඤ්ඤාභි සංඛාර කියන්නේ කාමාවචර කුසල සහ කාමාවචර කුසල සිත් කීයක් තියෙනවද? 8යි. කාමාවචර කුසල සිත් 8 සහ රූපාවචර කුසල සිත් 5ට තමයි පුඤ්ඤාභි සංඛාර. ආනිච්ඡාභි සංඛාර කියලා කියනකොට මොනවද? අරූපාවචර. අරූපාවචර නේද? Ya. අපිට මෙතෙන්දී ඕනනම් මේ ඒක කියන්න පුළුවන්. නමුත් මේ මෙතෙන් දෙනකොට සංඛාරපච්ච විඥානං කියලා කියන තැන එතකොට ඒ ටිකයි ඉන්නේ. ඒ දෙක අතර වෙනසක් තියෙනවා. නේද? සංඛාරපච්ච විඥානං.
කොතනද? ඔක්කොම සීට් ටික. ඔක්කොම 29 ඔව්. ඔක්කොම සීට් ටික 29. ඒ සීට් 29 තමයි සංඛාර. අවිද්‍යාපත්‍ය සංඛාර. අපි ඒකෙන් තියන් තමයි පස්සේ. අපි වචනේ විතරක් ඉගෙන ගෙන යන ඊට පස්සේ සත්‍ය ටික කතා. අගොල්ලන් දිසිලා වෙන්නේ අගොල්ලන් 12. කුසල අකුසල දෙකම සංඛාර ඔක්කොම ටික 29. එතන සංඛාර ගන්න මොන 29. මේ සරලව මේ දෙකම එකයි කියලා හිතාගෙන මේක ගන්න. හිතන්න. මේ සරලව මේ දෙක එකයි කියලා හිතාගෙන මේ ටික තියාගන්න. නේද? අපි ඊට පස්සේ ඒවයේ තියෙන පුංචි පුංචි වෙනස්කම් ටික ඔව්. නේද? පැයක කාලයක් අතුරුන අපි පන්තියේ පැයයිනේ. නේද? එතකොට සංඛාර කියන එක ගැන අපි අද කතා කළා. නේද? සරලව සංඛාර කියලා කියන ටික අවිද්‍යා පත්‍ය සංඛාර. අවිද්‍යාව සංඛාර විඥාන එහෙමනේ අපිට කතා කරන්න තියෙන්නේ. ආකාර 12නේ. ආකාරෙමි අංග 12. ආකාර 20ක්නේ අංග 12. එහෙනම් අපි අදට අපි හේතුඵල උගන්වන පන්තිය අවසන් කරමු. අපි ඊළඟ සතියේ අපි උත්සාහ කරමු ඊළඟ සතියේ හරියටම 3ට පටන් ගන්න නේද? නේ 3ට එහෙනම් අපි අවසන් කරමු. මේ උදාර කුසල ශක්තිය අපට දෙවියන්ට මිය පරලෝකීය ඥාතීන්ටත් මේ භයංකාර සංසාර දුකින් නිතරව ලබන උතුම් නිවන් සුවය පිණිස හේතු වාසනා වේවා